සිංහල චෙස් පාසල් රිසර්චර්ස් ඇකඩමි YouTube channel තමයි චෙස් වල ඔක්කොම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී ප්‍රශ්නයක් යොමු කරා අන්තිමට ඒ ප්‍රශ්නේදී ඇහුවේ සඳලි මොකද්ද කර හිටියේ කියන එක. ඉතින් අතරම අනිත් සහෝදරයෝ හතර දෙනා යම්කිසි කාර්යයක නිරත වෙලා හිටියේ. ඉතින් සඳලි මොකද්ද කරේ කියන ප්‍රශ්නේදී ඔයාලට මතක නම් එක සහෝදරයක් චෙස් ප්ලේ කර හිටියා. ඉතින් තනියම සාමාන්‍ය අපි චෙස් ගේම් එකක් ප්ලේ කරන්නේ නැහැ. ඉතින් එතකොට සඳලි ඒ අනිත් සහෝදරයත් එක්ක චෙස් ප්ලේ කර තමයි ඉඳලා තියෙන්නේ. ඉතින් අද වීඩියෝද අපි කතා කරන්න හදන්නේ චෙස් පෝරුවේ ඉන්න ඉත්තන්ගේ මූලික ගමන් මාර්ග ගමන් කරන ආකාරය සහ ඉත්තන්ගෙන් කැපීමක් සිදු කරන ආකාරය පිළිබඳව. මුලින්ම අපිට හඳුනා ගන්න පුළුවන් ඉත්තන් වර්ගය වෙන්නේ පෝන් වරුන් කියන එහෙම නැත්නම් සෙබළ වරුන් කියන ඉත්තන් වර්ගය. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ආරම්භක චෙස් පෝරුවේ ආරම්භක පිහිටීමේදී සුදු පිලේ නම් ඉන්නවා දෙවෙනි රෑන්ක් එකේ එකම සමාන ඉත්තන් 8 දෙනෙක්. ඒ වගේම කළු පිලේ 7 වෙනි රෑන්ක් එකේ එක සමාන ඉත්තන් 8 දෙනෙක්. මෙන්න මෙයාලට තමයි සෙබළ වරු එහෙම නැත්නම් පෝන් වරු කියලා කියන්නේ. පෝන් වරු සාමාන්‍යයෙන් ආරම්භක පිහිටීම දෙකේ සුදු පිලේ නම් දෙවෙනි රෑන්ක් එකේ ඉන්නකොට කළු පිලේ නම් 7 වෙනි රෑන්ක් එකේ ඉන්නකොට පුළුවන් එයාලට ඉදිරියට එකපාරට කොටු දෙකක් ගමන් කරන්න. ආරම්භක පිහිටීමේ ඉන්න පෝන් වලට විතරයි එකපාර කොටු දෙකක් මෙන්න මේ විදිහට ගමන් කරන්න පුළුවන්. කැමති නම් මේ පෝන් වලට එක කොටුවක් ආරම්භක පිහිටීමේ ඉඳලා ගමන් කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේ විදිහට කොටු දෙකක් ගමන් කරපු පෝන් වලට නැවතත් කොටු දෙකක් ගමන් කරන්න කිසිම අවස්ථාවකදී හැකියාවක් නැහැ. ඊට පස්සේ නම් එයාට ගමන් කරන්න පුළුවන් එක කොටුවකට විතර. අපි හිතමු කළු පිලේ පෝන් වල එක කොටුවක් ගමන් කරන්න තීරණය කරා කියලා. මෙතනදී නැවතත් කොටු දෙකක් ගමන් කරන්න බෑ. එයාට පුළුවන් එක කොටුව ගන්න ගමන් කරන සුදු පිලේ පෝන් වලට. එහෙම නැත්නම් වෙනත් පෝන් වලට ගමන් කිරීමක් සිදු කරන්න පුළුවන්. ඉතින් අපි හිතමු මේ පෝන් වල කොටු දෙකක් ඉදිරියට ආවා කියලා. ඊට පස්සේ ඔන්න සුදු පිලේට ඇදීම් වාරේ හිමල් තිබ්බ සුදු පිල තමන්ගේ පෝන් රාව කොටු දෙකක් ඉදිරියට තල්ලු කරා. ඔන්න කළු පිලත් තමන්ගේ D4 D7 කොටු හිටපු පෝන් රාව කොටු දෙකක් ඉදිරියට තල්ලු කරා. මෙතනදී සුදු පිලට ඕනනම් පුළුවන් මෙන්න මේ පෝන් රාව කපල ඉවත් කරගන්න. පෝන් වලකින් කැපීමක් සිදු කරන්නේ එයා ඉදිරියෙන් ඉන්න ඉත්තන් නෙමෙයි කපන්නේ. එයා ඉදිරියෙන් තියෙන කොටුවේ දෙපැත්තේ තියෙන කොටු දෙකෙන් එකක ප්‍රතිවාදී පිලේ රජතුමා හැර වෙනත් ඉත්තෙක් ඉන්නවනම් එයාව කපල ඉවත් කරන්න පුළුවන්. හැබැයි කපල ඉවත් කරන්න පුළුවන් වෙද්දී විශේෂම කොන්දේසියක් තියෙනවා. ඒක තමයි තමන්ගේ පිලේ රජතුමාට චෙක් ප්‍රහාරයක් එල්ල වෙලා ඒ කැපීම හරහා චෙක් ප්‍රහාරය ඉවත් වෙන්නේ නැත්නම් ඒ කැපීම සිදු කරන්න බෑ. හැබැයි චෙක් ප්‍රහාරයේ කැපීම හරහා ඉවත් වෙනවා නම් එහෙම නැත්නම් තමන්ගේ පිලේ රජතුමාට චෙක් ප්‍රහාරයක් නැත්නම් අදාළ කැපීම සිදු කරන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී සුදු පිලේ රජතුමාට කිසිම චෙක් ප්‍රහාරයක් නැහැ. ඉතින් ඒ කියන්නේ මේ කැපීම සිදු කරන්න පුළුවන්. ඉතින් එතකොට පෝන් කෙනකින් කැපීමක් සිදු කරද්දී එයා ඉදිරියෙන් තියෙන කොටුව නෙමෙයි දෙපැත්ත ඒ ඉදිරියෙන් තියෙන කොටුව දෙපැත්තේ තියෙන කොටු දෙකේ ප්‍රතිවාදී පිළිත් එක්ක ඉන්නවනම් ප්‍රතිවාදී රජතුමා හැර රජතුමා කවදාවත් කපල ඉවත් කරන්න බෑ චෙස් පූර්වෙන්. ඉතින් මෙන්න මේ විදිහට කපලා ඉවත් කරන්න ඕන. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන කළු පිළේ ඉන්නවා C6 කොටුවේ පෝන් කෙනෙක්. එයා ඉදිරියෙන් තියෙන්නේ C5 කොටුව. එයාගේ දෙපැත්තේ තියෙන කොටු දෙකක් තියෙන එකක් තමයි B5 කොටුව. අනිත් එක මේ පිහිටීමේදී D5 කොටුව. ඉතින් මේ කොටු දෙකෙන් මොන කොටුවේද සුදු පිලේ ඉත්තෙක් ඉන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් D5 කොටුවේ සුදු පිලේ පෝන් කෙනෙක් ඉන්නවා. ඉතින් අර අපි කලින් කියපු විදිහටමයි. පෝන් රෑ ඉදිරියෙන් තියෙන කොටුව නෙමෙයි. එයා ඉදිරියෙන් තියෙන කොටුවේ දෙපැත්තේ තියෙන කොටුවක ප්‍රතිවාදී පිලේ ඉත්තෙක් හිටියොත් අපිට ඒව කපලා ඉවත් කරන්න පුළුවන්. ඉතාමත් පහසුවෙන් දැන් මෙතෙන්දී නම් අපිට මෙන්න මේ විදිහට සුදු පිලේ පෝන් රාව කපලා ඉවත් කරන්න පුළුවන්. ඒ වගේම මතක තියාගන්න කවදාවත් පෝන් වලට පිටිපස්සට ගමන් කරන්න අවස්ථාවක් නැහැ. ඒ වගේමයි පෝන් වරෙක් යම්කිසි ආකාරයකට සුදු පිලේ නම් මෙන්න මේ 8 වෙනි රෑන්ක් එකේ කොටුවකට එහෙම නැත්නම් කළු පිලේ නම් පළවෙනි රෑන්ක් එකේ කොටුවකට ගමන් කරොත් එයාට queen bishop knight හෝ rook කියන ඉත්තෙක් බවට පත් වෙන්න පුළුවන්. ඉතින් දැන් අපි හිතමු මේ පිහිටීමේදී කළු පිල ට්‍රේඩා කරා කියලා මෙන්න මේ පෝන් ඇදීම G6. දැන් ඔන්න සුදු පිල මේ පෝන් රාව කපනවා. ඊට පස්සේ ආපහු කළු පිල ට්‍රේඩා කරනවා G5 ඇදීම. දැන් අපි මේ පෝන් රාව ආපහු කපනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ පෝන්ගෙන් කැපීම සිදු කරපු ආකාරය. මුලින්ම මොකද වෙන්නේ? මුලින්ම කොටු දෙකක් ඉදිරියට පෝන් ආවා. ඕනනම් කොටුවක් ඉදිරියට එන්නත් පුළුවන්. හැබැයි කිසිම අවස්ථාවකදී පෝන් කෙනෙක්ට පිටිපස්සට ගමන් කරන්න බෑ. ඊට පස්සේ කළු පිල එක ඇදීමක් තමගේ පෝන් රාව ගමන් කරා. එහෙම නැත්නම් ඕනනම් කොටු දෙකක් ගමන් කරන්නත් පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ ඔන්න සුදු පිල ට්‍රේඩා කරනවා මෙතනදී D4 ඇදීම. ඒකේ පෝන් තමගේ අනිත් පෝන් රාත් කොටු දෙකක් ඉදිරියට ගමන් කරනවා.
කලපිල තීරණය කරන තමන්ගේ පොන්රාව කොටු දෙකක් ඉදිරියට ගමන් කරන්න. ඒ වගේම ඕන්න කොටුවක් ඉදිරියට ගමන් කරන්නත් පුළුවන් මෙන්න මේ පිහිටීමේදී. ඒ වගේම සුදු පිළටත් ඕන්නම් කොටුවක් ගමන් කරන්න පුළුවන් මේ පිහිටීමේදී. ඉතින් ඔන්න කොටු දෙකක් ගමන් කරනවා. කලපිලේ පොන්රාවත් කොටු දෙකක් ගමන් කරනවා. ආරම්භක පිහිටීමේදී විතරයි මේ විදිහට කොටු දෙකක් ගමන් කරන්න පුළුවන්. ඊට පස්සේ එක කොටුව ගන්න තමයි ගමන් කරන්න වෙන්නේ. දැන් ඕන්නම් සුදු පිළට පුළුවන් තමන්ගේ පොන්රාව ඉදිරි කොටුවට තල්ලු කරන්න. එහෙම නැත්නම් එයාගේ ඉදිරියේ තියෙන කොටුව දෙපැත්තේ තියෙන කොටුව ප්‍රතිවාදී පිළිත් එක්ක ඉන්නවනේ එයාව කපල ඉවත් කරන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී විශේෂම කොන්දේසි තමයි තමන්ගේ පිළේ රජතුමාට චෙක් ප්‍රහාරයක් ඉවත් එල්ලක වෙලා ඒ චෙක් ප්‍රහාරය අර කැපීම හරහා ඉවත් වෙනවා නම් මේ කැපීම සිදු කරන්න පුළුවන්. හැබැයි චෙක් ප්‍රහාරය පොන්රාවෙන් සිදු කරන කැපීම හරහා ඉවත් වෙන්නේ නැත්නම් අර මම කියපු කැපීම සිදු කරන්න හැකියාවක් නැහැ. ඉතින් මේ පිහිටීමේදී එහෙම චෙක් ප්‍රහාරයක් සුදු පෙළ රජතුමාට එල්ල වෙලා නැහැ. සුදු පෙළ ක්‍රීඩා කරනවා. මෙන්න මේ ඇදීම එක තමයි E cut D4 ඇදීම. කළු පෙළේ පොන්රාව ගන්න. ඉතින් අපි හිතමු කළු පෙළ තමන්ගේ අනිත් පොන්රේ කොටු දෙකක් ඉදිරියට තල්ලු කරා කියලා. එහෙම නැත්නම් එක කොටුවක් ඉදිරියට. සුදු පෙළට පුළුවන් මේ පොන්රාව කපල ඉවත් කරගන්න. නිතරම බලන්නේ මොකද්ද? පොන්රා ඉදිරියේ තියෙන කොටුව දෙපැත්තේ තියෙන කොටු දෙකක මෙන්න මේ කොටු දෙකෙන් එකක ප්‍රතිවාදී රජතුමාගේ ප්‍රතිවාදී පිළේ රජතුමා හැර වෙනත් ඉත් එක්ක ඉන්නවා නම් එයාව කපලා ඉවත් කරන්න පුළුවන්. ඉතින් එතකොට C6 කොටු වෙන ඉත් එක්ක ඉන්නවා. එතකොට මෙන්න මේ විදිහට V හැඩයට කපන්න පුළුවන්. ඊට පස්සේ ඔන්න කලබල ක්‍රීඩා කරනවා තවත් ඇදීමක්. දැන් ආපහු බලන්න එයා ඉදිරියෙන් තියෙන කොටුව දෙපැත්තේ තියෙන කොටු දෙකේ ප්‍රතිවාදී පිළේ ඉත් එක්ක ඉන්නවද කියලා. අපිට බලා ගන්න පුළුවන් B7 කොටු ඔන්න ඉත් එක්ක ඉන්නවා කලබලේ. ඉතින් එයාව කපලා ඉවත් කරන්න පුළුවන්. දැන් ඔන්න කලබල ක්‍රීඩා කරනවා වෙනත් ඇදීමක් පෝන් ඇදීමක්ම. ඉතින් ඕනම් කලබල පුළුවන් දැන් කොටු දෙකක් ඕනම් ඉදිරියට ගමන් කරන්න. ඉතින් ඕනම් කලබල කොටු දෙකක් ගමන් කරලා පස්සේ දැන් ආපහු බලන්න මෙන්න මේ ඉදිරියෙන් තියෙන කොටුවට සුදු පිළේ පොන්රාට ගමන් කරන්න පුළුවන්ද? මේ පිහිටීමේදී නම් හැකියාවක් නැහැ. මොකද පොන්රාට කපල ඉවත් කරන්න පුළුවන් තමන්ගේ ඉදිරියෙන් තියෙන කොටුව. ඒකේ ඉදිරියෙන් තියෙන කොටුව දෙපැත්තේ තියෙන කොටු දෙකේ කොටුවක් විතර. ඉතින් එතකොට මේ පිහිටීමේදී මේ පොන්රාට කිසිදු අවස්ථාවක හැකියාවක් නැහැ B8 කොටුවට ගමන් කරන්න. මොකද ප්‍රතිවාදී පිළේ ඉත් එක්ක ඉන්නේ. එයාව කපල ඉවත් කරන්න කිසිම අවස්ථාවකදී මේ පොන්රාට හැකියාවක් නැහැ. හැබැයි තමන්ගේ ඉදිරියෙන් තියෙන කොටුව දෙපැත්තේ තියෙන කොටු දෙකේ තමන්ගේ ප්‍රතිවාදී පිළේ ඉත් එක්ක ඉන්නවා නම් එයාව කපල ඉවත් කරන්න පුළුවන්. ඒ වගේම තවත් විශේෂම නීතියක් ඒක තමයි දැන් අපි හිතමු මෙතනදී සුදු පෙළ ක්‍රීඩා කරනවා මේ විදිහට. ඊට පස්සේ කළු පෙළ මෙහෙම ඕන නයිට් කෙනෙක් ඉදිරියට එනවා. නයිට් ගමන් කරන කොහොමද කියලා මම ඉදිරි වීඩියෝ එකදී අනිවාර්යයෙන්ම කතා කරනවා. දැන් අපි හිතමු කළු පෙළ ක්‍රීඩා කරා කියලා ඒ තමන්ගේ ඒ කොටුවේ A7 කොටුව හිටපු පොන්රාව එක කොටුවක් ඉදිරියට. දැන් සුදු පෙළ ක්‍රීඩා කරනවා නයිට් E5 ඇදීම. මේ පිහිටීමේදී මම පුංචි ප්‍රශ්නයක් අහන්න. මේ පොන්රා D4 කොටුව වෙන පොන්රාට පුළුවන්ද E5 කොටුවට මෙතෙන්දී ගමන් කරන්න? එතන අපි කිව්වා ප්‍රතිවාදී පිළේත් එක්ක ඉන්නවනම් මේ පොන්රාගේ ඉදිරි කොටුවේ ඒ පොන්රාට ගමන් කරන්න බෑ කියලා ඒ කොටුට ඒ වගේම තමයි තමන්ගේ පිළේත් එක්ක හිටියත් මේ පොන්රාට ඒ කොටුට ගමන් කරන්න බෑ කිව්වේ. මෙතන E5 කොටුට මේ පොන්රාට දැන් ගමන් කරන්න බෑ. ඊට පස්සේ ඔන්න කලබල ක්‍රීඩා කරනවා F5 ඇදීම. දැන් මේ පොන්රාට මං කිව්වා E5 කොටුට ගමන් කරන්න බෑ කියලා. ඒ වගේම දැන් මේ F5 කොටුට ආපු පොන්රා කපල ඉවත් කරන්න පුළුවන්. එහෙනම් දැන් F5 කොටුට මේ සුදු පිළේ පොන්රාට ගමන් කරන්න පුළුවන්. ඔව් මේ පිහිටීමේදී පුළුවන්. එයා ඉදිරියෙන් තියෙන කොටුව දෙපැත්තේ තියෙන කොටු දෙකෙන් එකක තමයි ප්‍රතිවාදී පිළේත් එක්ක ඉන්න ඕන රජතුමා හැර. ඉතින් අපි ආව කපල ඉවත් කරනවා. දැන් පොන්රේකින් චෙක් ප්‍රහාරක එහෙම නැත්නම් ප්‍රතිවාදී පිළේ රජතුමාට තර්ජනයක් එල්ල කරන විදිහ මම මෙතෙන්දී කියලා දෙන්න. අපි හිතමු මේ විදිහට ක්‍රීඩා කරා කියලා. දැන් මේ පිහිටීමේදී පොන්රාට පුළුවන් ගමන් කරන F7 කොටුට. මොකද ඒ කොටුවේ තමන්ගේ පිළේ හෝ ප්‍රතිවාදී පිළේත් එක්ක ඇත්තේ නැහැ. ඉතින් ඊට පස්සේ සිදුවෙන දේ තමයි පොන්රාට තර්ජනයක් කරන්න පුළුවන් මෙන්න මේ රජතුමා කපනවා කියලා. හැබැයි කවදාවත් චෙස් පූර්ණ රජතුමා කියන ඊතාව කපලා ඉවත් වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට තමයි චෙක් ප්‍රහාරයක් එල්ල කරන්නේ පොන්වරයා මාර්ගයෙන්. ඉතින් සමහරට මේකෙදී මේ විදිහට ඕනේ වෙනස් විදිහකට වෙන්න පුළුවන්. කොහොම හරි පොන්රාගේ ඉදිරියට ඒක දැන් අපි හිතමු මේ පොන්රා ඉන්නේ කියලා E7 කොටුවේ. මෙතනදී කලබල රජතුමාට කිසිම චෙක් ප්‍රහාරයක් එල්ල වෙලා නැහැ. මොකද ඉදිරියෙන් තියෙන කොටුවේදී නෙමෙයි චෙක් ප්‍රහාරය එල්ල වෙන්නේ. චෙක් ප්‍රහාරය එල්ල වෙන්නේ එයා අර කැපීමක් සිදු කරන ආකාරයට ගමන් කරලා ප්‍රතිවාදී රජතුමා ඒ පොන්රා කපනවා කියලා ඒ පොන්රා මාර්ගයෙන් ප්‍රතිවාදී රජතුමා කපනවා කියලා තර්ජනයක් කළොත් විතරයි චෙක් ප්‍රහාරයක් එල්ලෙන්නේ. ඒක E7 කොටුවේදී කවදාවත් මේ පිහිටීමේදී නම් චෙක් ප්‍රහාරයක් කලබල රජතුමාට නැහැ. හැබැයි F7 කොටුවේදී තියෙනවා. මොකද පොන්රා ඉදිරියෙන් තියෙන කොටුව දෙපැත්තේ තියෙන කොටුවක තමයි රජතුමා ඉන්නේ ප්‍රතිවාදී පිළේ. ඉතින් එතකොට මේ විදිහට චෙක් ප්‍රහාරයක් තියෙනවා. ඒ වගේම තවත් ප්‍රශ්නයක්
මේ pawn රට දැන් බෑ F8 කොට ගමන් කරන එකට හේතුව තමයි bishop වරයෙක් ඉන්නවා F8 කොටුවේ. ඉතින් අපි කලින් කතා කරා පුංචි variation එකක් D4 ඊට පස්සේ කලුපිල ක්‍රීඩා කරනවා D5 දීම. දැන් ආයෙත් පුංචි ප්‍රශ්නයක්. මේ D4 කොටුවේ ඉන්න pawn රට පුළුවන් ද D5 කොටුවට දැන් එකපාරට ගමන් කරන්න? බෑ. ඒකට හේතුව තමයි ප්‍රතිවාදී පිළිත් එක්ක ඒ කොටුව අවහිර කරගෙන ඉන්න එක. ඉතින් අපි ක්‍රීඩා කරනවා මෙන්න මේ කැපීම. ඊට පස්සේ කලුපිල මේ විදිහට ක්‍රීඩා කරන්න පුළුවන්. එහෙම නැත්නම් කලුපිලට පුළුවන් මේ වගේ ඇදීමක් ක්‍රීඩා කරන්න. දැන් ඔන්න කලුපිල ආපහු ක්‍රීඩා කරනවා. සුදු පිල ආපහු ක්‍රීඩා කරනවා මෙන්න මේ pawn කැපීම. ඊට පස්සේ pawn රැය කලුපිල එක කොටුවක් එනවා. ඔන්න අපි තවත් කැපීමක් සිදු කරනවා. ආපහු ප්‍රශ්නයක් අහනවා. මේ B8 කොටට සුදු පිලේ pawn රැයට දැන් ගමන් කරන්න පුළුවන්ද කලුපිල මොකක් හරි ඇදීමක් ක්‍රීඩා කරලා පස්සේ? බෑ. ඒකට හේතුව තමයි pawn රැය ඉදිරියෙන් ඉන්න වෙනත් ඉත් ඉවත් කරලා pawn රැයට ඒ කොටට ගමන් කරන්න බෑ. හැබැයි එයා ඉදිරියෙන් තියෙන කොටුව දෙපැත්තේ තියෙන කොටුවක ප්‍රතිවාදී පිළේත් එක්ක හිටියොත් එයාව කපල ඉවත් කරන්න පුළුවන්. හැබැයි තමන්ගේ පිළේත් එක්ක හිටියොත් මොකද වෙන්නේ? ඒත් ඒ කොටුවට pawn රැයට ගමන් කරන්න බෑ. ඉතින් මෙතෙන්දි නම් අපිට පුළුවන් කොටු දෙකක් ගන්න. එක තමයි A8 කොටුව අනිත් එක C8 කොටුව. මේ කොටු දෙකේම ඉත්තෝ ඉන්නවා. ඉතින් තමන්ට කැමති කොටුවකට pawn රැය අරගෙන යන්න පුළුවන්. මම මෙතෙන්ද රුක් කරා ඉන්න කොටුවට pawn රැය අරගෙන යනවා. ඊට පස්සේ මට මෙතෙන්දි ඕනනම් queen කෙනෙක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් මට පුළුවන් වෙනත් මං කැමතිත් එක්ක උනත් ගන්න. දැන් උදාහරණයක් විදිහට මම හිතන්නම් මෙතෙන්දි මම ඕන රුක් ගන්නකොට මට queen කෙනෙක් නෙවෙයි මට ඕන රුක් වරෙක් ගන්න. එහෙම නැත්නම් bishop කෙනෙක් එහෙම නැත්නම් knight කෙනෙක්. මට පුළුවන් ඒ කැමතිත්ව ලබා ගන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. එහෙම නැත්නම් මට මෙන්න bishop කෙනෙක් ගන්න ඕන නම් මට පුළුවන් bishop කෙනෙක් තෝරලා bishop කෙනෙක් ගන්න. එහෙම නැත්නම් මට මේ පිටින් ඉඳන් knight කෙනෙක් ගන්න ඕන නම් මේ bishop එක කපලා ඒත් මට පුළුවන් ඒ දේ ඉතාමත් පහසුවෙන් සිදු කරන්න. queen කෙනෙක්ම ගන්න ඕන කියලා කොහෙවත් නීතියක් ඇත්තේ නැහැ. එදින ඒ වගේම තමයි මම පුංචි දෙයක් ඔයාලට කිව්වා මෙහෙම කැපීමක් සිදු කරනවා. අපි හිතමු දැන් ක්‍රීඩා කරා කියලා කලබල A6 වගේ ඇදීමක් ඊට පස්සේ අපි ක්‍රීඩා කරනවා knight මෙතෙන්ට. ඊට පස්සේ D4 ඇදීම මේ විදිහට අපි ක්‍රීඩා කරොත් ඒක දැන් කලබල මොකක් කරේ ඇදීමක් කරන්න වෙනවා. අපි හිතමු A5 ක්‍රීඩා කරා ඊට පස්සේ D4. දැන් මෙන්න මේ පිළිමේදී ඔන්න කලබල ක්‍රීඩා කරනවා තවත් pawn ඇදීමක්. දැන් ඔයාලට පුළුවන් ද මෙතනදී අපි හිතමු කලබලට මුහුණ දෙන්න ඕන knight D5 ඇදී. මෙන්න මේ පිළිමේ කලබල ක්‍රීඩා කරන බේසිස්. දැන් මෙන්න මෙතනදී ඔයාලට පුළුවන් ද මෙන්න මේ කොටුට එකවේ E5 කොටුට ගමන් කරන්න. කිසිම අවස්ථාවකදී හැකියාවක් නැහැ. ඒකට හේතුව තමයි තමන්ගේ පිළේත් එක්ක ඒ කොටුව ආවරණය කරගෙන ඉන්න. ඒගොම කැපීමක් සිදු කරද්දී විතරයි අපි මේ විදිහට V හැඩයට ඇදීමක් සිදු කරන්නේ. එහෙනම් අපි ඉදිරියට තමයි ගමන් කරන්නේ. ඒ වගේමයි E4 කොටුව ඉන්න pawn රටත් කවදාවත් ඉදිරියට ගමන් කරන්න බෑ. මොකද තමන්ගේ පිළේත් එක්ක ඒ කොටුව අවහිර කරගෙන ඉන්න නිසා. හැබැයි මේ පිහිටීමේදී B6 ක්‍රීඩා නොකර F5 වගේ දීම ක්‍රීඩා කරොත් F5 කොටුට මේ pawn රට ඉතාමත් පහසුවෙන් ගමන් කරන්න පුළුවන්. මොකද එතනදී සිදුවෙන කැපීමක් ඉදිරියෙන් තියෙන කොටුව දෙපැත්තේ තියෙන කොටු දෙකෙන් එකක එහෙම නැත්නම් කොටු දෙකේම ප්‍රතිවාදී පිළිත් කිඩොත් තමන්ට කැමති ආකාරයකට යව කපල ඉවත් කරන්න පුළුවන්. දැන් මෙතනදී අපි හිතමු මේ විදිහට කළු පිළ සහ සුදු පිළ ක්‍රීඩා කරා කියලා. ඊට පස්සේ ඔන්න සුදු පිළ මොහොන දෙනවා G6 ඇදීමට. දැන් මේ pawn රැයගෙන් චෙක් ප්‍රහාරයක් කොහොමද එල්ල කරන්නේ? අපිට පුළුවන් මේ pawn රැය එක කොටුවක් ඉදිරියට ගමන් කරන්න. මොකද දෙපැත්තේ තියෙන කොටු දෙකේ කිසිම ප්‍රතිවාදී පිළිත් එක්ක නැහැ. ඉතින් ඊට පස්සේ මොකද වෙන්නේ? ඔන්න චෙක් ප්‍රහාරයක් කළු පිළ රජතුමාට එල්ල වෙලා තියෙනවා. ඉතින් මෙතනදී E8 කොටුව ඉන්න කළු පිළ රජතුමා චෙක් ප්‍රහාරයකට ලක් වෙලා තියෙනවා. තවත් එක පුංචි තරමක් ගොඩක් අයට පහසුවෙන් වටහා ගන්න පුළුවන් නීතියක් තියෙනවා. ඒක තමයි දැන් අපි හිතමු මෙතනදී කළු පිළ ක්‍රීඩා කරා කියලා A6 ඇදීම. ඊට පස්සේ ඔන්න සුදු පිළ ක්‍රීඩා කරනවා E5 ඇදීම. මේ විදිහට සුදු පිළේ pawn වරෙක් නම් 5 වෙනි රෑන්ක් එකට ගමන් කළොත්, එහෙම නැත්නම් කළු පිළේ pawn වරෙක් නම් 4 වෙනි රෑන්ක් එකට ගමන් කළොත් ප්‍රතිවාදී පිළේ ආරම්භක පිහිටීමේ ආරම්භක කොටුවක කළු පිළේ නම් D7 එහෙම නැත්නම් 7 වෙනි රෑන්ක් එකේ ඉන්න pawn වරෙක් කොටු දෙකක් ඉදිරියට ගමන් කරොත් මේ අදාළ pawn රැයගේ 5 වෙනි රෑන්ක් එකේ ඉන්න තමන්ගේ පිළේ pawn රැය ඉදිරියෙන් ඉන්න pawn රැය නෙමෙයි ඒ දෙපැත්තේ තියෙන ෆයිල් දෙකෙන් එකක pawn රැයක ආරම්භක කොටුවේ ඉඳලා කොටු දෙකක් ඉදිරියට ගමන් කරොත් මෙන්න මේ විදිහට අපිට පුළුවන් එයා එක කොටුවක් ගමන් කරා කියලා කිව්වේ D6 කොටුවට ගමන් කරා කියලා හිතලා එයාව කපල ඉවත් කරගන්න. ඒ කිව්වේ දැන් ඔන්න E4 E5 කොටුවේ 5 වෙනි රෑන්ක් එකේ සුදු පිළේ pawn රැයක ඉන්නවා. එතකොට එයා දෙපැත්තේ තියෙන ෆයිල් දෙක වෙන්නේ D ෆයිල් එක සහ F ෆයිල් එක. අපි හිතමු මෙයා කළු පිළ විදිහට ක්‍රීඩා කරා කියලා කොටු දෙකක් ඉදිරියට. මෙතකොට මෙන්න මේ පිහිටීමේදී අපිට පුළුවන් n% කියලා කියන්නේ මෙන්න මේකට මේ pawn රැයගෙන්
එක කොටුවකට මේ පොන්ඩා ගමන් කරා කියලා හිතලා අදාළ පොන්ඩාව කපලා ඉවත් කරගන්න. මේක ඔයාලට ගොඩක් සංකීර්ණයි වගේ පෙනෙවි. හැබැයි මම මේ ගැන වෙන වීඩියෝ එකකදී කතා කරනවා. ඒක දැන් මේ පිටින් F පොන්ඩා කොටු දෙකක් ඉදිරියට આવොත් අපිට පුළුවන් එක කොටුවක් ගමන් කරා කියලා හිතලා මේ විදිහට කපන්න. දැන් ඒ වගේම තමයි තවත් විශේෂ දෙයක් කියන්නම්. මෙතනදී අපි හිතමු කළු පෙළ මුහුණ නැදීම සුදු පෙළ මුහුණ නැදීම E5 කියලා ඊට පස්සේ D4 ඊට පස්සේ මේ පොන්ව ගන්න. දැන් මෙන්න මේ පිහිටීමේදී සුදු පෙළට ක්‍රීඩා කරන ඕන C4 දී මේක තමයි C2 කොට වෙන පොන්ඩාව කොට දෙකක් ඉදිරියට ගමන් කරනවා. දැන් මොකද වෙලා තියෙන්නේ? කළු පෙළේ පොන්ඩා ඉන්නේ 4 වෙනි රෑන්ක් එකේ. එතකොට එයා දෙපැත්තේ එයා ඉන්න කොටුව දෙපැත්තේ තියෙන ෆයිල් දෙකෙන් එකක ආරම්භක පිහිටීම ඉඳලා පොන්ඩරේ කොට දෙකක් ඉදිරියට ගමන් කරොත් එයා 4 වෙනි රෑන්ක් එකේ නම් ඉන්නේ. අපිට පුළුවන් යාව මේ විදිහට n percent ප්‍රමේයට කපලා ඉවත් කරගන්න. ඉතින් මේ විදිහට කළු පෙළ නම් අනිවාර්යයෙන් මේ කළු පෙළේ පොන්ඩරේ 4 වෙනි රෑන්ක් එකේ ඉන්න ඕනේ. ඒ වගේම ආරම්භක පිහිටීමේ ඉන්න එක අනිවාර්යයෙන් අදාළ පොන්ඩරේ ප්‍රතිවාදී පෙළ ඒකේ සුදු පෙළ පොන්ඩරේ. එයා කොට දෙකක් ඉදිරියට ගමන් කරොත් එක කොටුවක් ගමන් කරා කියලා හිතලා කපන්න පුළුවන්. විශේෂ අවස්ථා තියෙනවා මේ කැපීම සිදු කරන්න බැරි පින් වෙච්ච අවස්ථා හැම මේ පොන්ඩරේ ඒවා තරමක් සංකීර්ණ දේවල්. ඒ දෙන්න සාමාන්‍යයෙන් මේ විදිහට කපලා ඉවත් කරන්න පුළුවන් n percent ප්‍රමේය කියලා කියන්නේ. නැත්නම් අපි කැපීම සිදු කරන මෙන්න මේ විදිහට. ඉතින් n percent ගැන මම වෙනම වීඩියෝ එකකදී කතා කරනවා. මේ වීඩියෝ එක අංග සම්පූර්ණ වෙන්න ඕන හින්දා තමයි මම මෙතෙන්දී n percent කියන දේත් එකතු කරේ. ඒ දෙන්න මේක ඔයාලට වීඩියෝස් කිහිපයක් විතර බලන්න හැකියාව ලැබුණා. මම මේක වීඩියෝ එකක් කරන්නේ. ඒක වීඩියෝ එක කොටස් වලට කඩලා. ඉතින් ඔන්න part 1 කොටසේදී අපි දෙකින ගත්තා පොන්ඩරාගෙන් කැපීමක් සිදු කරන්න කොහොමද? පොන්ඩරාගෙන් ගමන් කිරීමක් සිදු කරන්න කොහොමද? ඒ වගේම පොන්ඩරාගෙන් ප්‍රතිවාදී පෙළ රජතුමාට චෙක් ප්‍රහාරයක් එල්ල කරන්නේ කොහොමද? පොන්ඩරාට ගමන් කරන්න බැරි අවස්ථාව වගේම අපි ඉගෙනගත්ත පොන්ඩරාට කිසිම අවස්ථාවකදී පිටිපස්සට ගමන් කරන්න හැකියාවක් නැහැ කියලා. ඒ වගේම තමයි n percent ප්‍රමේයට කැපීමක් සිදු කරන ආකාරය ඉගෙන ගත්තා අපි. ඉතින් පොන්ඩරා සම්බන්ධව මම හිතනවා අංග සම්පූර්ණව ඔන්න ඔතෙන්දී කියලා දුන්නා කියලා. යාගේ ගමන් කිරීම සහ කැපීම සිදු කරන ආකාරය, චෙක් කිරීම සිදු කරන ආකාරය පිළිබඳව. ඔයාලට මේ පොන්ඩරා සම්බන්ධව වෙනත් ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම මට පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේදී දැනුම් දෙන්න. වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඊළඟ වීඩියෝදී අපි කතා කරමු මේ වගේ වෙනත් විදිහක් ගැන. අද වීඩියෝ එකේදී මම ප්‍රශ්නයක් අහනවා. මේ ප්‍රශ්නේ තමයි පොන්වරයෙක්ගෙන් චෙක් ප්‍රහාරයක් එල්ල කරනකොට ප්‍රතිවාදී පෙළේ රජතුමාට එතනදී ඒ පොන්රයා ප්‍රතිවාදී පෙළේ රජතුමාට කපලා ඉවත් කරන්න නම් ඒකේ පොන්රගෙන් උන් අපි චෙක් ප්‍රහාරයක් එල්ල කරනවා. එතනදී ඒ පොන්රාව කපලා ඉවත් කරන්න නම් ඔන්න මේ පිටින් ඉඳලා F7 පොන් කොරට ගිහලා මේ රජතුමාට චෙක් ප්‍රහාරයක් එල්ල කරා. මෙන්න මේ පොන්රාව කපලා ඉවත් කරන්න නම් තියෙන්න ඕන අවශ්‍යතාවය මොකක්ද? ඉතින් ඔයාලට මේ ගැන දැනීමක් නැත්නම් ඉදිරි වීඩියෝස් ටික බලන්න. මේ පොන්රාව දැන් මෙතෙන්දී කපලා ඉවත් කරන්න පුළුවන්ද? මගේ ප්‍රශ්නය එකයි. F7 කොර වෙන පොන්රාව කළු පෙළට කපලා ඉවත් කරන්න පුළුවන්ද? එහෙම නැත්නම් වෙනත් ඇදීමක්ද ක්‍රීඩා කරන්න වෙන්නේ? මේ ගැන පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ මට උත්තර දැනුම් දෙන්න. ඊළඟ වීඩියෝ හැම SHSL YouTube channel එකේ සම්පූර්ණ වීඩියෝ බලපුවාට ගොඩක් ස්තුතියි. වීඩියෝ එක හදන්න අරම ලයික් කරලා එකතු වෙන්න.